Girls and boys. ඉතින් අදින් ආදරෙන් පිළිගන්න ඉතින් මනුස්ස YT YouTube channel එකට. හරි ඉතින් අද ගෙනලා තියෙන ඉතින් පෙබරවාරි බූයා පාස් එක ඉතින් බූයා පාස් එක ඉතින් ඉතින් සුපිරියක් ගෙනලා තියෙනවා ඉතින් ගරින් ඉතින් හරි ඉතින් අපි බූයා පාස් එක ඉතින් බලමු ඉතින් කොහොමද කියලා. හරි ඉතින් අපිට මේ විදිහට ඉතින් ෆීමේල් බන්ඩල් එක බලා ගන්න පුළුවන් ඉතින් හරි ඉතින් ඔය විදිහට ඉතින් ගන් ස්කිල් එක බලා ගන්න පුළුවන් USG ඉතින් ගන් ස්කිල් සුපිරි ස්කිල් එකක් දීලා තියෙනවා ඉතින් ඉතින් ඔය විදිහට ඉතින් වෙහිකල් ස්කිල් එකක් ඊළඟට ඉතින් ප්ලේන් එකෙන් බැහැලා යනකොට හම්බෙන්නේ මොකද්ද මට මතක නෑ. ඉතින් ඒකත් කොහොම හරි ස්කිල් එකක් දීලා තියෙන ඉතින් ග්‍රැනේඩ් ස්කිල් එකකුත් දීලා තියෙනවා ඉතින් ග්‍රැනේඩ් ස්කිල් එක ඊට පස්සේ මේ බැක් පැක් ස්කිල් එකකුත් ඉතින් දීලා තියෙනවා ඉතින් ඉතින් ඒ විදිහට ඉතින් අපිට ඉස්සරහට බලාගෙන යන්න පුළුවන් ඉතින් හරි ඉතින් අපිට මේ ඉතින් බැනර් කාඩ් එකකුත් හම්බෙලා තියෙනවා ඉතින් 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 බැට් එක නෑ බැටල් ෆෝල් වලටත් ඉතින් සුපිරි මේ ස්කිල් එකක් හම්බෙලා තියෙනවා ඉතින් ඉතින් සපත්තු දෙකකුත් හම්බෙලා තියෙනවා ඉතින් ඒ වගේම ඉතින් සපත්තු දෙක නම් ඉතින් බූයා පාස් එක දැම්මම නැතත් ඉතින් හම්බෙනවා ඉතින් ඉතින් ලූට් බොක්ස් එකට ඉතින් ස්කිල් එකක් හම්බෙලා තියෙනවා ඉතින් සුපිරිම. ඉතින් ඒක දැම්මම නැතත් ඒකත් ඉතින් හම්බෙනවා ඉතින් බූයා පාස් එකේ ඉතින් ලෙවල් අනුව ඉතින් බූයා පාස් එක දාන හැටි ඉතින් හම්බෙනවා ඉතින් ග්ලූ වෝල් ස්කින් එක ඉතින් සුපිරිම. ඒක නම් ඉතින් පට්ට ඉතින් හරි ඉතින් ලෙවල් 100 දී ඉතින් අපිට ඔය විදිහට බලා ගන්න පුළුවන් වෙනවා ඉතින් මේ මේල් බන්ඩල් එක ඉතින් ඒක ඉතින් පට්ට ලස්සනට ගැම්මට ඩිසයින් කරලා තියෙන ඉතින් මේ බන්ඩල් එකත් අපිට ඔය විදිහට බලා ගන්න පුළුවන් ඉතින් ඒක. හරි ඉතින් යාළුවනේ ඉතින් ඕක තමයි ඉතින් අද වීඩියෝ එක ඉතින් ඉතින් වීඩියෝ එක ඉතින් සෙට් වුණා ඉතින් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න ඉතින් සබ්ස්ක්‍රයිබ් කරන්න ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න ඉතින් අපි ගෙන වීඩියෝ ළඟටම ගෙන්නව ගන්න. ඉතින් හරි එහෙනම් ඉතින් තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු ඉතින් අදට ගිහින් එන්නම් ඉතින් ගුඩ් බයි.